අපි ඔබව තවත් ඉරිදා උදෑසනකට පිළිගන්නවා. අපි දන්නවා අපිට එක ස්ථානයකට රැස් වෙන්න බැරි වුණත් ස්වාමින් වහන්සේ අප සමග අපි ඉන්න තැන්වල සිටිනවා. එතකොට පියාණන්ගේ ප්‍රේමය, ක්‍රිස්තුස් වහන්සේගේ කරුණාව, ශුද්ධාත්මන වහන්සේගේ සහභාගිකම මේ ඉරිදා උදෑසන අප සමග තිබෙනවා කියලා අපි දන්නවා. ඉතින් අපි ආඥා කරමු ස්වාමින් වහන්සේගේ දේව දරුවන් නන් ස්ථානවල සිටින අතර යම් යම් කරදරවලට ඔවුන් මුහුණ දෙන අතර අපගේ ස්වාමීන් වහන්සේ ඉතා විශ්වාසවන්ත නිසා අපි අදත් ඔබ වහන්සේ සමගයි මේ කහුවෙන්නේ වෙන වෙන ස්ථානවල හිටියත් අප සමග ඔබ වහන්සේ දැන් වැඩම කළ මැනව යේසුස් වහන්සේගේ නාමයෙන්. ඉතින් අපි අදත් දේශනාව පටන් ගන්නෙ මෙනෙහි කිරීම පටන් ගන්නෙ යසාය 63 7 වෙනි පරිච්ඡේදයේ මම ස්වාමින් වහන්සේගේ කරුණාවල්ද ස්වාමින් වහන්සේ අපට ගෙන දුන් සියල්ල ලෙස ස්වාමින් වහන්සේගේ ප්‍රශංසාවල්ද උන්වහන්සේගේ අනුකම්පාවල හැටියට උන්වහන්සේගේ කරුණා රාශියේ හැටියට දේවදරු වංශයට ඊශ්‍රායල් වංශයට පැවතු මහත් යහපත්කම් සඳහන් කරන්නෙමි. මේකයි පළවෙනි මූල ධර්මයේ ගිය පැයේ ගිය දවසේ ගිය සති මේවා පහක් වෙලා තිබෙනවා. ස්වාමින් වහන්සේගේ කරුණාවල් අපට ගෙන දුන් සියල්ල ලෙස ස්වාමින් වහන්සේගේ ප්‍රශංසාවල් ඊළඟට ස්වාමින් වහන්සේගේ අනුකම්පාව ඊළඟට ස්වාමින් වහන්සේගේ කරුණා රාශිය ඊළඟට ස්වාමින් වහන්සේගේ අපිට දැක්වූ මහත් යහපත්කම් සඳහන් කරන්නෙමි. මේක තමයි ප්‍රතිශක්තිය. මේක තමයි පස්පංගුව. මතකයිනේ පස්පංගුව ස්වාමින් වහන්සේගේ කරුණාවල් අපට ගෙන දුන් සියල්ල ලෙස ප්‍රශංසාවල් ස්වාමීන් වහන්සේගේ ප්‍රශංසාවල් උන්වහන්සේගේ අනුකම්පාවල් උන්වහන්සේගේ කරුණාරාශිය උන්වහන්සේ දේවදරුවන්ට දැක්වූ මහත් යහපත්කම් සඳහන් කරන්නෙමි. අපි සිතෙන් හිතමු, මුඛයෙන් ප්‍රකාශ කරමු, අපිට කතා කරන හැමෝටමත් එහෙම කියමු. අපි කොවිඩ් නැමැති මරණ සෙවණ මිටියාව මැද්දෙන් ගිය නමුත් එළියට අවිටත් ඒක මැද්දෙන් යන්න සිද්ධ වූ කාලෙත් ගිය පැයදී ස්වාමීන් වහන්සේ මා ජීවත් කළ සේක, ඊළඟ පැයදීත් ස්වාමීන් වහන්සේ මා ජීවත් කරන සේක කියන සහතිකයෙන්ම අපි මේ කාලේ ඉමු. ඊළඟට අපේ පවුල කෙනෙකුට හැදුනත් අපිට හැදෙන්නේ නැහැ කියන සහතිකයෙනුත් අපි ඉමු. අපි කොවිඩ් පෝදුර දුරු කරමු. පොඩි ඉන්ෆිල්ට්‍රේෂන් ආවත් මේක මගේ පෙනහල්ලට යන්නේ නැහැ, මගේ හුස්ම හිරවෙන්නේ නැහැ කියලා ස්වාමීන් වහන්සේගේ සහතික කරුණාවල් සමග අපි මේ කාලේ ජීවත් වෙන්න තීරණය කරමු. ඕකේ. ඔව්. මක්නිසාද උන්වහන්සේ මෙන්න දෙවනි එක උන්වහන්සේ අපි ගැන හිතන හැටි. අපි දුර්වල වුණාම, අපිට බැරි වුණාම, අපි හිතුවම අපිට ගොඩාක් වැරදුනා වැරදි නැති. නමුත් ස්වාමින් වහන්සේ අපි ගැන හිතන එක. පළවෙනි එක අපේ ප්‍රකාශනය. ඒක ඔබව පරාජය කරන්න දෙන්න එපා. දෙක, ස්වාමින් වහන්සේ අප ගැන හිතන එක අපේ ප්‍රතිශක්තිය. ආත්මික ප්‍රතිශක්තිය, ශාරීරික ප්‍රතිශක්තිය, සමාදානයේ දෙවන් වහන්සේ නුඹලා සහමුලින් පවිත්‍ර කරන සේක්වා නුඹලාගේ ආත්මය, ප්‍රාණය, ශරීරය සදා සහ උන්වහන්සේගේ ඊම දවස දක්වා නොකැලැල්ල පිරිසිදුව සමාදානයෙන් තබා ගන්නා සේක්වා. ඉතින් අපේ ශරීරයේ ඔක්කොම සෛලවලට අපි සමාදානය කතා කරනවා. එතකොට අපේ ශරීරයේ එක සෛලයක් අනිත් සෛලයට විරුද්ධව ක්‍රියා නොකරන ලෙස සමාදානය කතා කරනවා. මම ඔබ දන්නවා, මම ඩොක්ටර් මෙන්ඩිස්, මම මේ ගැන විද්වත් දේශන ගොඩක් කරලා තිබෙනවා. ඒවා අවශ්‍ය නම් අපේ මේ වට්ස්ඇප් එකට පොඩි වට්ස්ඇප් පණිවිඩයක් එවන්න 076 313 4800. ඒ වගේම මගේ ඇප් එක තිබෙනවා ගෝල්ඩන් නගට්ස් කියලා, ඒක හැමෝටම නොමිලේ Google එකෙන් ගන්නත් පුළුවන්, App Store එකෙන් ගන්නත් පුළුවන්. ඉතින් අපි මේ ස්වාමීන් වහන්සේ අපේ ශරීරයේ හැම සෛලයක් තව සෛලයක් සමග සමගීව වාසය කරනවා. මක්නිසාද ක්‍රිස්තුස් වහන්සේගේ ලේවලින් අපිට සුවය ලැබී තිබේ. සමාදානයේ දෙවන් වහන්සේ කුරුසියේ ලෙයින් සමාදානයේ උපදවා ඒක අපේ ශරීරයේ පුරාම බෙදා හැරලා තිබෙනවා. කොලොසියේ 1:24. එතකොට උන්වහන්සේ හැම රාත්‍රියේම තම ප්‍රේමවන්තයාට යහපත් සුව නිඳ දෙනවා. ගීතාවලිය 5 කියව ගන්න ඕන මේ සඳහා. එතකොට යෝබ් 29 ලෙස ස්වාමීන් වහන්සේගේ පහන උන්වහන්සේ අපගේ කුඩාරම කරෙහි බබලනවා. දවල්ෙත් බබලනවා, විශේෂයෙන්ම රැත් බබලනවා. එතකොට අපිට ඒකෙන් ප්‍රතිශක්තිය ලැබෙනවා, හොඳ සුව නිඳ ලැබෙනවා. මෙලටනින් අපේ ශරීරයේ මොලේ හැමතැනම යුතු ලෙස ප්‍රතිශක්ති පද්ධිය තියම පුබුදවා දල්වා තබනවා. අපිට දුර්වල වෙන්න උන්වහන්සේ ඉඩ දෙන්නේ නැත. එතකොට
මහත් යහපත් කම මක්නිසාද දැන් ස්වාමීන් වහන්සේ අපි ගැන හිතන හැටි මක්නිසාද උන්වහන්සේ කතා කොට සැබවින් ඔව්හු මාගේ සෙනගේ ඉතින් ස්වාමීන් වහන්සේ කොහොම ඔව් මාගේ සෙනග කියලා එක විශිෂ්ට ප්‍රකාශනයක් ස්වර්ගයේ දයන් වහන්සේගේ ද්‍රෝහි කමින් ක්‍රියා නොකරන දරුවෝය මේ ස්වාමීන් වහන්සේ අපි ගැන කියන හැටි උන්වහන්සේගේ ජය ප්‍රකාශය උන්වහන්සේගේ ප්‍රේමයේ ප්‍රකාශනය උන්වහන්සේගේ සාතිකය ද්‍රෝහි කමින් ක්‍රියා නොකරන දරුවෝය උන්වහන්සේද ඔවුන්ගේ ගැලුම් කාර්යය වූසේක එතකොට ගැලවීම අවශ්‍ය විට ඕනෑම කරදරයකින් අපි උන්වහන්සේ ගලව ගන්න ඔවුන්ගේ සියලුම දුක්වලදී උන්වහන්සේ දුක් වූසේක අපේ දුක් සමග උන්වහන්සේ දුක් වෙනවා දැන් ඔබට දුකක් තිබෙනවා නම් යම් නැදයි කිට්ටු භාර්යාව හෝ වෙන කිට්ටු නැදයි දරුවෙක් කොවිඩ් හැදිලා ඉන්නවා තාත්තා අම්මා මහලුණත් අපි ඒගොල්ලන් අත්හරින්නේ නැහැ ඒ නිසා ඒගොල්ලොන්ගේ ඒ දුකේදී ස්වාමීන් වහන්සේ ඔබ සමග ළඟ සිටිනවා ඔබ දන්නවා රජයේ මේ ෆෝන් නම්බර ඇතින 1390.1399. ඒ හෝම් මැනේජ්මන් ගැන වෙන උපදෙස් තව අවශ්‍ය නම් අපේ වට්ස්ඇප් එකට වට්ස්ඇප් පණිවිඩයක් දැම්මොත් අපි අවශ්‍ය දෙයක් කියලා දෙන්නත් පුළුවන් යුතු තැනකට ඒක ඔබට ගෙදරදී කොහොමද රැකීමෙන් ඉන්නේ කියලා ඔව් උන්වහන්සේ දුක්කුසේක උන්වහන්සේගේ අභිමුඛය වන දූත තෙමේ ඔවුන් ගැලෙව්වේ ඒ නිසා අපි හැමතිස්සෙම ඊයේ වෙච්ච දේ ගැන ප්‍රශංසාව අද වෙච්ච දේ ගැන උන්වහන්සේ අපිත් එක්ක ගමන් කිරීම එතකොට උන්වහන්සේගේ අභිමුඛයේ දූත තෙමේ කියන්නේ ඊළඟ දවසට උන්වහන්සේගේ අභිමුඛයෙන් එන්නා වූ යොමුව ඒකාන්තයෙන්ම ස්වාමීන් වහන්සේගේ දූතයා දැන් වහන්සේගේ දරුවන් හාත්පස කඳුරු බඳින්නේය ගීතාවලියේ 34:7 උන්වහන්සේ ස්වාමීන් වහන්සේ කෙරේ බය වන්නන්ට කිසි හපත් දෙයකින් හිඟයක් පන්නේ නැත තරුණ සිංහයෝ හිඟ ඇතිව ඇබිද්දක් උන්වහන්සේ කෙරෙහි බයවන්නන්ට කිසි යහපත් දෙයකින් හිඟවන්නේ නැත දැන් අපි දන්නවා දවස් 10ක් ෂට් ඩවුන් පටන් අරගෙන තිබෙනවා මරණ වේගය වළක්වන පිණිස ඉතින් අපි මේ කාලේ අපේ විශිෂ්ට සේවයක් කරන සෞඛ්‍ය සේවා නිලධාරීන් වෛද්‍යරුන් හෙදියන් හැමෝටම බොහොම ස්තුතිවන්ත වෙනවා අපි උන්ට ආශිර්වාද කරනවා උන්ට දිව්‍ය ධෛර්යය ඉල්ලා සිටිනවා ඒ වගේම මේ දවස් 10 හැම තාත්ත කෙනෙක්ගේ රකවරණය ජීවනෝපාය සැලසෙන්න කියලත් අපි ඉල්ලා සිටිනවා දැන් අපිට දේව දරුවන්ට තියෙන විශිෂ්ට දේ තමයි උන්වහන්සේගේ අභිමුඛය මේ යෙසාය 63:8 උන්වහන්සේගේ අභිමුඛය වන දූත තෙමේ ඔවුන් ගැලෙව්වේ ඒ කියන්නේ මේ ප්‍රොඇක්ටිව් මේ මොන හරි වෙන්න තියෙනකොට ඒකින් අපිව ගලවා ගන්න උන්වහන්සේ අපි ඇතුළට හඬක් දෙනවා අද එතනට යන්න එපා මේ වෙලාවේ එතනට යන්න එපා උන්වහන්සේගේ දූත තෙමේ ඒ කියන්නේ උන්වහන්සේ අපිත් සමග ඉඳිමින් ප්‍රොඇක්ටිව් කියන්නේ වෙන්නට ඉස්සෙල්ල ගලව ගන්නවා ගැලුවේ උන්වහන්සේ තමන්ගේ ප්‍රේමයනුත් දාවෙනුත් ඔවුන් මුදා පුරාණයේ සිළු දවස්වල ඔවුන් උසුලාගෙන ගියසේක ඒක උන්වහන්සේ ගලව ගන්නා විතරක් නෙමෙයි උන්වහන්සේගේ තුන්වෙනි ක්‍රියාව තමයි අපිට බැරි වෙනකොට උන්වහන්සේ අපිව උසුලාගෙන යනවා ඔබට මතක ඇති කර්මල් කන්දේදී ජෙස්බෙල් වපමේ බාල් ප්‍රපේතුරු පරාජය කරාට පස්සේ එළියට හරි වෙහෙසක් ආවා. එළිය දුහන්න පටන් ගත්තා බය වෙලා. කොවිඩ් නිසා නෙමෙයි ජෙස්බෙල් නිසා. දුවලා දුවලා මහන්සි වෙලා එයා කාන්තාරයක් මැද්දේ රෝතෙන් ගහක් යට වැටිලා ඉන්නකොට ස්වාමීන් වහන්සේ යාට ටිකක් නිදා ගන්න දීලා පිබිදෙව්වා. පිබිදෙවලා එයාට කතා කරලා කිව්වා තව දුර ගමනක් තිබෙනවා. එතකොට කන්ද මුදුනේ එළිය විශිෂ්ට බලවන්ත දිව්‍ය ක්‍රියාවකට සහභාගී වුණා. කඳු පහමුලට එන්න වුණාම දොල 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 දිව හති වැටිලා හුස්ම අමාරු වෙනකම් ටිකක් කොවිඩ් වගේ යාට කොවිඩ් හැදුනේ නැහැ රෝතෙන් ගහට ඉන්නකොට ස්වාමීන් වහන්සේට කතා කරලා කිව්වා දැන් මම ඔයාව උස්සගෙන යනවා කන්න දුන්නා වතුර දුන්නා ස්වාමීන් වහන්සේගේ දූතය ඇවිල්ලා යාව උස්සගෙන වගේ හොරෙම් කන්දේ ගුහාවකට ගෙන ගියා එතනදී ස්වාමීන් වහන්සේගේ ගර්ජනාවේ රහස්ථානය හට මුණ ගැහුණා අපි අද ටිකක් ඒක දිහා බලනවා. ඉතින් දායවනතෝ මුදා බැරි වූ තැන මුදා ගන්නවා විතර නෙමෙයි ගලව ගන්නවා විතර නෙමෙයි බැරි වූ තැන ස්වාමින් වහන්සේ අපිව ඔසවාගෙන යනවා. අපි ගීරිතත් මේක ඉගෙන ගත්තා. යසය 40:12 පදේ උන්වහන්සේ අපිව ඔසවාගෙන යන ඉඳෙරේ කියලා. ඉතින් මේ දවස්වල අපි බොහොම ශක්තියෙන් වැඩ කරපු අය ස්වාමින් වහන්සේ කියනවා ඔබේ ශක්තිය හීන වූ තැන ඒ විතරක් නෙමෙයි ඊළඟට යන්නේ කොහෙද කියලා දන්නේ නැති තැන ඒ විතරක් නෙමෙයි ඊළඟට තියෙන වැඩ කොටස කියලා ඔබ දන්නේ නැති කොට මම ඔබ උසුලාගෙන යනවා ඒ නිසා ඔබට කැමති තැනක යන්නත් එපා
පරණ විදිහට ඔබට කැමති දේ කරන්නත් එපා මගේ උස්ලාගෙන යෑමට ඔබ දැන් පොඩි කිරිවැරු දරුවා වගේ නේද මතකද පොඩි කාලේ අපි උස්සගෙන යනකොට අපි දැන් අවුරුදු 3ක් වුණාම නම් දඟලනවා මාස 6 ළමයා නම් දඟලන්නේ නැහනේ එයා දන්නවා ඊළඟ කිරිවැල එනකන් අම්මා මාව හොඳ තැනක තියාගන්නේ ඒ වගේ තමයි මේ කාලේ මොසෙස් ඇහුවා අර මේ ඊශ්‍රායෙල් වරු ඔබ කියන්නේ මාව මට මම මේගොල්ලන් ලයේ දරාගෙන යන්නද කිරිදෙන මවක් ලෙස ස්වාමීන් වහන්සේ කිව්වා ඔව් එහෙමනේ මම අරගෙන යන්නේ මේ තියෙන ඕම් උසුලාගෙන ගියසේක ඒක තමයි ස්වාමීන් වහන්සේ අපිට මේ දවස්වල දෙන සහතිකය දැන් ඒක පළවෙනි විකල්පය හොඳ විකල්පය බැරි වෙලාවකත් අපි මෝඩකම් කරලා අපිට වැරදුනොත් එතකොට මොකද ස්වාමීන් වහන්සේ කියන්නේ අපි වරද ලෙස උන්වහන්සේ දනුවම් නොකරනසේක ඒක ස්වාමීන් වහන්සේගේ එවිට උන්වහන්සේ පුරාතන දවස්ද මෝසෙස් සහ තමන්ගේ සෙනඟද සිහි කළසේක අපිට කියන්නේ යේසුස් වහන්සේ පුරාතන දවස්ද කුරුසියද යේසුස් වහන්සේගේ මැදහත්කාරකම්ද සිහි කළසේක ඒ විතරක් නෙමෙයි ඔබ හොඳින් ඉන්න කාලේ අන්නය උදෙසා කළ යාඥාවන් රාත්‍රී කාලයේ කළ යාඥාවන් ඔබ කර ගීතිකා නමස්කාර ඒ ඔක්කොම ස්වර්ගයේ ලියා තිබෙනවා අපිට වට්ටෝරුව අවශ්‍ය වෙන කල්හි අපි ස්වාමීන් වහන්සේගේ නාමයෙන් එසවූ සුවඳ දුම් පූජා ජීවන සුවඳක් ලෙස අප වෙත ගලාගෙන එනවා එහෙමයි ස්වාමීන් වහන්සේගේ පුදුම දයාව අපි යම් දෙයක් උන්වහන්සේගේ නාමයෙන් කරලා තිබෙනවාද ඒ බැංකුව බංකොලොත් වෙන්නේ නැහැ අපි කියමු ස්වාමීන් වහන්සේට ස්තුති වේවා යමකට දරු සාක්ෂිය යමක ලැබ වූ වේලාවේ අපි කරපු මදහත්කාරකම යාඥාව ඒගොල්ලන්ට අපි කැම ටිකක් ඇරියද ඒ ඔක්කොම ස්වර්ගයේ බැංකුවේ තබා තිබෙනවා ඒකේ ප්‍රතිලාභය ඒකේ රිටර්න් එක අපිට අවශ්‍ය වෙලාවට ස්වාමීන් වහන්සේ දෙන්න පටන් ගන්නවා මොකද මෙතන කියන එවිට උන්වහන්සේ පුරාතන දවස් මෝසෙස් සහ තමන්ගේ සෙනඟ සිහි කළසේක දෙවන් වහන්සේ සිහි කරනකොට යහපත් දේවල් ඔක්කොම සිහි කරනවා ස්වාමීන් වහන්සේට පුදුම මතකයක් තියෙනවා ඒ වුණාට උන්වහන්සේ මතකයෙන් සිහි කරන්නේ දේව දරුවෝ ගැන යහපත් දේවල් අපි මේ කාලේදී ඉගෙන ගන්නවා එකිනෙකා ගැන යහපත් දේවල් සිහි කරමු එකිනෙකා ගැන ස්වාමීන් වහන්සේ කරන විදිහට කරමු කරුණාව ප්‍රසන්නවමන් වහන්සේගේ ප්‍රශංසාව උන්වහන්සේගේ අනුකම්පාව උන්වහන්සේගේ කරුණා රාශිය උන්වහන්සේගේ මහත් යහපත්කම ඔන්න අපේ පස්පංගුව මතකයිනේ අපිටත් තියෙන පස්පංගුවක් ඔව් ඒක තමයි අපි උදේසවස කරුණාව නැමැති වතුරෙන් තම්බා බොමු මේක පස්පංගු දයන් මහන්සේගේ පස්පංගු උන්වහන්සේ පුරාතන දවස් සිහි කරනකොට තමන්ගේ රැළේ නිරසමුද ඔවුන් මොහොතෙන් ගෙන තැනන් මහන්සේ කෝ තමන් සුද්ධහත්නේ ඔවුන් මැද තැබූ තැනන් මහන්සේ කෝ ඉතින් උන්වහන්සේ තාමත් ඉන්නවා ඒතකොට උන්වහන්සේ සිහි කරනවා උන්වහන්සේම අපි උදෙසා කර දේවල් සිහි කරලා උන්වහන්සේ අපිත් සමග පටන් ගත්ත වැඩය ලෙස උන්වහන්සේ කියන්නේ අපිව කුදලාගෙන අපිට වෙහෙස වූ කල උන්වහන්සේ උස්සාගෙන යනවා අපි ඇවිදින්නත් ඕනේ නැහැ උස්සාගෙන ගිහිල්ලා උන්වහන්සේ මතක් කරනවා මම ඔබට මෙහෙමත් කරා ආයෙත් එහෙමත් කරන්නම් මෝසෙස්ගේ දකුණත ළඟ සුඛිය තේජවත් බාහුව යන්ට සලස්වා වූ එතකොට ඔබේ දකුණත ඔබ දයන් වහන්සේට දෙන්න මේක තමයි ගර්ජනාවේ රහස්ථානය කියන්නේ ඔබ දෙවියන් වහන්සේගේ දකුණු හස්තේ පුත්‍රයා වන දුවණිය වෙන තැන ඒ දකුණු අත ආයත් දනාසය ගන්නවා උන්වහන්සේගේ බලවත් බාහුව ඔබගේ දකුණු අත සමග තබනවා එතකොට ඔබ දකුණු අත දික් කළ වැඩක් කරන්න ඉස්සෙල්ලා ඔබ ස්වාමීන් වහන්සේගේ අහන ස්වාමීනි ඔබ වහන්සේගේ බලවත් බාහුව මාත් එක්ක එනවද ඉස්සරනම් අපි ගියානේ අපිට හිතනම ගියා දැන් එහෙම නෙමෙයි ඔබ වහන්සේගේ බලවත් බාහුව මාත් එක්ක එනවද මෝසෙස්ගේ දකුණත ළඟ මෝසෙස්ගේ නම වෙනුවට ඔබේ නම දාන්න. ලලිත් මෙන්ඩිස්ගේ දකුණත ළඟ සුඛිය තේජවත් බාහුව යන්ට සලස්වා වූ තමන්ට සදාකාල නාමයක් ලබා ගැනීමට ඔවුන් ඉදිරියෙන් ජලය බෙදා. ඉතින් ධර්මාංශයේ සදාකාල නාමය යෙහෝවා ඊරේ කන්දේදී දැක සපේන ස්වාමීන් වහන්සේ යෙහෝවා රාෆා මාරාසුකට සුවේදෙන තැනන් වහන්සේ යෙහෝවා නිස්සි සතුරන් වටකොට දයජජය සතුරන් වටකල කල උන්වහන්සේගේ ජයදජය නැමැති නාමය අපි වෙනුවෙන් පත්කොට අප රැකගන්නා ස්වාමීන් වහන්සේ මේ ඔක්කොම නම් කල්බාරි කුරුසේ ලෙයින් අත්සං කරලා අක්තපත්‍රයේ ස්වාමීන් වහන්සේ අපේ අතර දෙනවා මෙන්න පිළිගන්න ඒ උන්වහන්සේගේ
හැම නාමයකම ආශිර්වාදය ප්‍රතිලාභය අපිට දෙනවා. මෝසස් කාන්තාරයේ යනවා. මෝසස්ගේ දකුණත ළඟ සුඛී තේජවත් බහුව යනවා. සදාකාල නාමයක් ලබා ගැනීමට ඔවුන් ඉදිරියෙන් ජලය බෙදා. ඉතින් කාන්තාරයක් මැද්දෙන් යන්න උනත් නොපැකිලෙන හැටියට, ඒ කියන්නේ මේ කොවිඩ් හරිම කාන්තාරයක්. අඳුරු වෙනවා, තනි වෙනවා. අපි මේක මීට ඉස්සෙල්ලත් කරා. ක්‍රිස්තුස් වහන්සේ කුරුසියේ මැරෙනකොට ගියා පියාණනි පියාණනි මාත්‍යරියනුයිද. එතකොට කොවිඩ් වලදී දැනෙන සෑම තරිමක් දැන් වහන්සේ බාර ගන්නවා. උන්වහන්සේගේ හුස්ම කල්වරි කන්දේ හිර වුණා වගේ කොවිඩ් වලින් හුස්ම හිර වෙන කෙනෙක් ඉන්නවනේ. ඒකත් ස්වාමීන් වහන්සේ ආපහු හුස්ම දෙනවා. කොවිඩ් වලදී හදවත අප්‍රාණික වෙන කෙනෙක් ඉන්නවා නම් කල්වරි කන්දේ ඩිරෙක්ට් සප්ලයි එකක් එනවා උන්වහන්සේගේ හෘදයෙන්, ශ්‍රී හෘදයෙන්. අපේ හෘදයට ධෛර්ය, ශක්තිය, සුවය එනවා. දැන් අපි කරලා තිබෙනවා කොවිඩ් යාඥා, ඒව ඉල්ලා ගන්න. එතකොට කොවිඩ් පළවෙනි දවස් 7, කොවිඩ් ඊළඟ දවස් 5, කොවිඩ් හැදලා ස්පිතාලෙන් හෝ කොහෙන් හරි එළියට ආවට පස්සේ ඒ ඔක්කොම ගැන යහපත් වෛද්‍යමය මේ ડોකියුමන්ට්ස් කරලා තිබෙනවා. ඔබ යාළුවන්ටත්, ඔබටත්, ඔබගේ නැහැදෑයක්ටත් ඒවා බෙදලා දෙන්න පුළුවන්. ඒවා ටිකක් වෛද්‍යමය ලෙස තමයි ලියලා තිබෙන්නේ. ඉතින් 076 313 4800 මම ડોක්ලල් මෙන්ඩිස්. ඒකට WhatsApp එකක් යවන්න, ෆෝන් කරන්න එපා. ඒවා අනුව ඔබට යහපතක්. ඔබට ඒවා ගෙදර ඉඳන්ම කොවිඩ් පාලනය කරගන්න වෙනවා සමහරුන්ට. හැබැයි මතක තියාගන්න ඕන, හුස්ම අමාරු වෙනකොට ඔක්සිමීටරය මිනිත්තු මේ තප්පර 10ක් හිට ගන්නවා. එහෙම කරාට පස්සේ ඔක්සිජන් අඩු වෙනවා නම් 95ට වඩා අඩු වෙනකොට ඉස්පිතාලයකට කතා කරන්න වෙනවා. ඉතින් මොසෙස්ගේ දකුණද ළඟ නාමයක්. ඉතින් මේ කොවිඩ් කාන්තාරයේ මැද්දෙන් යනකොට යෙසායා 63:13 පය පැකිලෙන්නේ නැහැ. නොපැකිලන හැටියට ඔවුන් ගැඹුරු මැදෙන් ගෙන ගියා වූ තනන් වහන්සේ. ඒ උන්වහන්සේ තාම ඉන්නවා. ඒ කියන්නේ පය පැකිලෙන මොහොතක්, ඒ කියන්නේ මීට වඩා කරගන්න බෑ ස්වාමීනි කියලා අම්මගෙනිට හිතෙන්න පුළුවන්. පවුල ගොඩක් අය එහෙම කොවිඩ් වලට අහු වෙලා ඉන්නකොට. නමුත් ස්වාමීන් වහන්සේ කියනවා පය පැකිලෙන දෙන්නේ නැහැ. එතකොට උන්වහන්සේ, එතකොට මෙහෙම කාලයක් එනවා. හතරවෙනි කාරණාව යෙසායා 63:14 ගවරැල්ල මිටියාවතට බසින්නාක් මෙන් ස්වාමීන් වහන්සේගේ ආත්මය ඔහු නිශ්චල භාවයට පැමිණ වූසේක. ඒක තමයි අර ගර්ජනාභේ රහස්ථානය කියන්නේ. ඉවර වෙන්න ඉස්සෙල්ලා මම පොඩ්ඩක් ඒක බලනවා. අද මූලික පාඩම එක නෙමෙයි, නමුත් ගීතාවලියේ 81 මේක කියව ගන්න ඕන. අර නිශ්චල කමට උන්වහන්සේ අපිව ගේනවා. ගර්ජනාභේ රහස්ථානය කියන්නේ එතන අපිත් එක්ක උන්වහන්සේ තනියම කතා කරන. එතනදී උන්වහන්සේගේ හඬ විතරයි ගර්ජනාව. අපේ බලය, අපේ ප්‍රශංසාව, අපේ පරණ හැකියාවන් නැවතුන තැන දෙවියන් වහන්සේගේ හැකියාවන් පටන් ගන්නවා. දෙවියන් වහන්සේ තම සාක්ෂිය පටන් ගන්නවා. එතකොට ගීතාවලියේ 81 කියනවා, හත විපතේදී තෝ හඬ ගැසුවේය. මම තා මිදු වෙමි. ගර්ජනාවේ රහස් තැනදී තට උත්තර දුනිමි. මාගේ සෙනගනි අසන්න, මම ඔබට සාක්ෂියක් ඉදිරිපත් කරනවා. මොකද ඔහුගේ කර බරෙන් නිදහස් කරා. ගීතාලි 81:6 කූඩා ඇදීමෙන් අත් මුදාගත්තා. බැහැනේ තවත් අපේ ශක්තියෙන් කරපු දේවල් නැවතුණු කල ස්වාමීන් වහන්සේ කියන මාගේ සෙනගනි මම ඔබට, ඔබ වෙනුවෙන් සාක්ෂි දෙනවා. අපි සාමාන්‍ය අපි කියනවානේ සාක්ෂි ස්වාමීන් වහන්සේ මෙහෙම කරා කියලා. දැන් ස්වාමීන් වහන්සේ කියන මම සාක්ෂි දෙනවා, මම ඔබ වෙනුවෙන් මෙහෙම කරනවා. කොහොමද කරන්නේ? ඊශ්‍රායෙල් අහිංකම් දෙන්න. විපත්තේදී තෝ හඬ ගැසුවේය. මම තා මිදු වෙමි. ගර්ජනාවේ රහස් තැනදී තට උත්තර දුන්නේ මේ. අපි ආයෙත් යන යෙසායා 63 අවසාන ටික බලන්න. යෙසායා 63:15 ඔබගේ සෙනග ඔබ මෙහෙම නිශ්චල මරණ සෙවණ මිටියාවත මැද්ද කියන්නේ හරි අමාරුයි. එතනදී අලුත් යෂ්ටියක් එනවා, අලුත් සැරටියක් එනවා. කුරු ඒ පාතාලයට බැස්ස ස්වාමීන් වහන්සේ අපිව ඒ අලුත් උළුවහුවකින් ඔසවල අරගෙන උන්චිල්ලාවක් වගේ ඊට පස්සේ අපේ ජීවිතයේ අලුත් මොකද, අලුත් උළුවහුව නම අලුත් දන් යෂ්ටිය, අලුත් දිව්‍ය සැරයටිය. ඒකෙන් උන්වහන්සේ අපිව මේම ලපැත්තට අරගන්නවා, ශක්තිය දෙනවා. ඊට පස්සේ අපේ වැඩේට මෙහෙම යනවා, අපි උන්චිල්ලා යනවා කිය ස්වාමීන් වහන්සේගේ උළුවහුව එල්ලිලා ආපහු වැඩේ ඉවරච්ච ගමන් එනවා. පියන වහන්සේ අපි අල්ල ගන්නවා, අල්ලගෙන ආපහු ලපැත්තට ගන්න. දන්නවනේ තාත් උන්චිල්ලා කී තාතල කී දෙනෙක් අහගෙන ඉන්නවද? උන්චිල්ලා පද්දපු
भार्यावे धरुआ पद्धपु धरुआ पद्धपु धरुआ इसराट गिहिलोट तात हरिम अदर इन्े इसराट गिट कैमें आप होने टग्गाल तात मेम अरगन शक्ति दीला किस्से का दीला इलांग वेडेट मेक तम हेम देव सेवक देवधर नोन रिद्मय इद्रियट अवश्य इतम सामांतर अत्यवश्य उन्वहांस लपेट अभी अरगन टीकवेलाव्यागन शक्ति दीला गर्जना हस्ताने बिबल इलांग काट्युत दूतने कर्ण एम इति महिता मे लपेट लंगीम दवसट पसरेकरण न दानियल वगे इतकोट अभी करो निकट शक्ति लभिन एम तम मे काले दिव्य क्रिया मा के उपहंस के दायावाकंपा उन्हांस अलुत्कन्ना स्वर्गे सिट अस्युमा गीत यसा हटतने पहाल स्वर्गे सिट अस्युमा उपगे शुद्ध कमसह तेजसे निवासे सिट बलु मेनव उपगे ज्वलित कमसह बलवत् क्रिया आय करास्तवे अभी दक्कने गीताली असुवे के दहाय दैन स्वामीन वहांस के साक्ष्य उन्वहांसे क्यूवा मैं एवा तमाय अभी करान्य अपी अर हय्यंकर काले इवराय स्वामी महंस उपट आशीर्वाद करना सेकवा स्वामी महंस अपदेश बलासी न सेक बोम स्तुति आगने हिटी अट्ट दें अपटी लंगट तिबिन कम्यूनियन गाने तकार रहन्दी सिटिन इट पास्य अपे साइलानु चट्रूम सोल्ट अपि कहो करनने ना अपे दिल्शान आया दें तावटी किंग नमस्कारिंग अल्तारेट अपि संबंध करगा नैनवा अपे योहान आया मे ओक्कोटम सहभागी वेन्न मगे देशना विवरनाट देवरहस्यम विवरने मंपोटी आज्ञा करण दें स्वामी ने कोविड मिटियावते इन हेम के हिस्स वहां से तेलिन आलिप करण ये गैमरु गर्जना विरहस्ताने जो वहां से देना कुशलाने अतिवार में मत कर स्तुति वेवा स्वामी वहां से किस व्यक्त ने मन तो वहां से देने न थे कोविड मिटियावत में तीन किसी देवदार एक यंट अवश्य न थे या वनं उभहांसे हुस्म देमिं ओहु जाग्रहणे टापव गिनेन सेक स्वामी वहांसे वट आशीर्वाद करन सेक्वा मदक तियागन्न अपि इरिदरस्सी मुदे 10 एतिहेट सिकुरादा रे 7ट अपेक्षा रात्रि रस्सीम स्वामी वहांसे वट आशीर्वाद करन सेक्वा अपि उदासन वचने समगे कहवेन्न 10 बाल धर्मवाक्यमे वचने समगे कहवेन्न स्वामी वहांसे ओब सनसन सेक्वा।